ඉතින් දවසක් ගත වෙලා යද්දි ඒ දවසේ ගෙවෙන එක එක කොටස් වලට ඉංග්‍රීසියෙන් කියන්නේ මොනවාද කියලා ඔයගොල්ලෝ දැනන් හිටියද? ඉතින් උදෑසන 6ට පෙර කාලයට අපි ඉංග්‍රීසියෙන් කියනවා ඩෝන් කියලා. ඩෝන්. ඉතින් උදේ 6ත් දහවල් 12ත් අතර ඔය ගෙවෙන කාලයට අපි කියනවා මෝර්නිං කියලා. උදෑසන කාලය මෝර්නිං. මතක තියාගන්න දහවල් 12ට අපි කියන්නේ නූන් කියලා. නූන්. ඉතින් දවල් 12යි හවස 2යි අතර කාලයට අපි කියනවා ආෆ්ටර්නූන්. ආෆ්ටර්නූන්. ඉතින් හවස 2 ඉඳන් 6 විතර වෙනකන් අපි කියනවා ඊවිනිං. ඊවිනිං. ඉතින් හවස 6න් පස්සේ අර ඇඳිරි වැටීගෙන එන කාලයට අපිට කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ඩස්ක්. ඩස්ක්. අර ගොම්මන කියලා කියන්නේත් ඒ වෙලාවටම තමයි. ඉතින් පස්වරු 7 ඉඳන් රාත්‍රී 12 විතර වෙනකන් ඒ අතරතුර කාලයට අපි කියන්නේ නයිට්. නයිට්. ඉතින් ඒ වගේම මධ්‍යම රාත්‍රී 12ට අපි කියනවා මිඩ්නයිට්. මිඩ්නයිට්. ඉතින් ගෙවිලා යන හැම දවසකම ජීවිතේට වටින කියන ලස්සන දේවල් ඔයගොල්ලෝ එකතු කරගන්න. දවසක ඔයගොල්ලෝ ලස්සන ගමනක් යයි. ගිහිල්ලා එන්න.